Hello. Hello. Chathuri, good morning. Oh, miss. Good morning, miss. කතා කරන්න පුළුවන්ද මේ වෙලාවේ? පුළුවන් මිස්, මොකක් හරි ඉෂුව එකක්ද? කෝල් එක ආපු ගමන් හිතුණා ඉෂූ එකක් කියලා. අනේ මට බය. නෑ නෑ, මේ අහන්නකෝ, මේ රිලැක්ස් වෙලා ඉන්නකෝ මුලින්ම. කොහෙද ඉන්නේ? මං ඔෆිස් එකට පොඩ්ඩක් ආවා මිස්, පොඩි වැඩකට. ආ හරි හරි. ඩොකියුමන්ට් සබ්මිට් කරන්න. යූස් වෙලාද මිස්? ඔයා මේව වෙන්න එපා. ඔයා කලබල වෙන්න එපා. දැන්ම මේ අම්මටයි තාත්තටයි මුකුත් කියන්නත් එපා. වීසා එක සක්සස්ෆුලි ග්‍රාන්ට් වෙලා තියෙනවා. අනේ. අනේ thank you so much miss, මගේ ලොකු ලොකු ඩ්‍රීම්. මොකද හිතෙන්නේ? බය වුණාද? අනේ ඔව්. අනේ thank you so much miss, මම වෙන ඒජන්ට් කෙනෙක්ට ගිහිල්ලා මිස්ව ගොඩාක් ට්‍රස්ට් කරගෙන මේ හිටියේ. අනේ කිසි ප්‍රශ්නයක් නෑ ඩාලින්. ඔයාගේ මං අනිවාර්යෙන් එන්නම් මිස් බලන්න. No worries, no worries. අම්මටයි තාත්තටයි දෙන්නටම කියන්න. Congratulations. එහෙනම් ඔන්න එක්ස්පර්ට් එඩියුකේෂන් එකෙන් ඔයාගේ ඔස්ට්‍රේලියා ඩ්‍රීම් එක ෆුල්ෆිල් කරලා දීලා තියෙනවා. බිග් thank you එකක් දෙනවා Facebook එකේ ඇත්තටම thank you so No worries, no worries, darling. Thank you so much for trusting expert. Thank you. අනේ ඔව් මිස්. අනේ Okay, miss, මං darling. එන්නම් අනිවාර්යෙන්ම. No worries. තව එන්නම් මිස් මොනවා හරි අරගෙන. Thank you so much. කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාගේ වීසා එක ආපු එකම ඇති. හරි darling, thank you. Okay, bye. හරි. Bye. Expert Education and Visa Services, your trusted education partner.